හායි යාළුවනේ. ඔන්න අද මං අරගෙන ඇවිල්ලා තියෙන්නේ චුට්ටක් විතර වෙනස් වීඩියෝ එකක්. ඒක තමයි cleaning motivation වීඩියෝ එකක්. අද මං ඔයාලට පෙන්වන්න හදන්නේ මගේ ෆ්‍රිජ් එක මං අස් කරගන්නේ කොහොමද කියලා. ඇත්තටම මට මගේ ෆ්‍රිජ් එක මාසෙකින් විතර අස් කරන්න හම්බ වෙලා නැහැ. ඒක නිසා ෆ්‍රිජ් එක ගොඩාක් ජරා වෙලා තමයි තියෙන්නේ. ඒක නිසා මම හිතුවා ෆ්‍රිජ් එකට හොඳ ඩීප් ක්ලීනින් එකක් දෙන එක තමයි හොඳම වැඩේ කියලා. ඔයාලට පේනව නේද? සෑහෙන ජරා වෙලා තමයි ෆ්‍රිජ් එක තියෙන්නේ. මම දැන් මේ මුලින්ම කරන්න හදන්නේ ස්පොන්ජ් එකක් අරගෙන මේ තියෙන දූවිලි ජරාව ටික චුට්ටක් පිහදාලා අයින් කරන්න. ඊට පස්සේ මං මේ ට්‍රේස් ඔක්කොම ගලව ගන්නවා වෙනම හොඳින් සෝද ගන්න. ඔන්න මං ඊළඟට කරන්න හදන්නේ ෆ්‍රිජ් එක ක්ලීන් කරගන්න ගෙදරදීම තියෙන අමුද්‍රව්‍ය භාවිතා කරලා හොඳ ලික්විඩ් එකක් හදාගන්නයි. අපි ඒක හදාගන්නේ මෙන්න මෙහෙමයි. වතුර ටිකකට විනාගිරි ටිකක්, බේකින් සෝඩා ටිකක්, ඒ වගේම දෙහි ටිකක් මම මේ අරන් තියෙන්නේ නාරං. ඒ වගේම ලුණු චුට්ටක් දාලා කලවම් කරගන්න. දැන් මම මේ මිශ්‍රණයෙන් ෆ්‍රිජ් එක පිරිසිදු කරන්න තමයි මේ හදන්නේ. ඇත්තටම මේ මිශ්‍රණයෙන් ෆ්‍රිජ් එක පිරිසිදු කරනකොට තද පැල්ලම් වුණත් ලේසියෙන්ම යනවා. අපිට ගොඩක් මහන්සි වෙන්න ඕමනා නැහැ. ඔයාලට පේනව නේද මේ මිශ්‍රණයෙන් ගොඩාක් හොඳින් ඉක්මනින් පිරිසිදු වෙනවා කියලා. ඔයාලට මේ පේන පැල්ලම තෙල් පැල්ලමක්. ඒ වුණාට එක පිරිසිදු කිරීමකින්ම මේ පැල්ලම හොඳින්ම පිරිසිදු වුණා. මේ දාර පිරිසිදු කරගන්න පරණ ටූත් බ්‍රෂ් එකක් පාවිච්චි කරන එක ගොඩක් හොඳයි. ඊට පස්සේ මම මේ පිරිසිදු රෙදි කෑල්ලක් අරගෙන පිරිසිදු වතුරෙන් තමයි මේ ෆ්‍රිජ් එක පිරිසිදු කරන්නේ. විම් ලික්විඩ් ටිකක් අරගෙන ට්‍රේස් ටික හොදගන්න තමයි මම මේ හදන්නේ. අද ගොඩක් හොඳට අවුව තිබුණු නිසා මේ ටික පිහදාලා ගන්නේ නැතුව හොඳට හොදලා අවුවේ දාලා වේලලා තමයි මම ගත්තේ.
මේ තමයි ෆ්‍රීසර් එක. මාළු මස් දාන නිසා මේ කොටස ගොඩක් ජරා වෙලා තමයි තියෙන්නේ. හදිසි වෙලාවල් වල හරියට ස්ටෝ කරන්න නැතුව ෆ්‍රිජ් එක පාවිච්චි කරපු නිසා තමයි මේ තරම් ෆ්‍රිජ් එක ජරා වෙලා තියෙන්නේ. මම ෆ්‍රිජ් එක මතු පිට පිරිසිදු කරන්න පාවිච්චි කරන්නේ වතුර. තෙත රෙදි කෑල්ලකින් ෆ්‍රිජ් එක මතු පිට හොඳින් පිස දමන එක තමයි මම කරන්නේ. අන්තිමට මම කුරුදු කුඩු පෙඟෙන්න දාපු වතුර එකක් අරගෙන තමයි මේ ෆ්‍රිජ් එක හොඳින් පිහදාන්නේ. ඒ මොකද හොඳ සුවඳක් වගේම නැවුම් බවක් ෆ්‍රිජ් එකට ඒකෙන් ලැබෙනවා. ඔයාලා කුරුදු කුඩු ටිකක් පෙඟෙන්න දානවා නම් අනිවාර්යයෙන්ම පෙරලා ඒක ගන්න. නැත්තම් කුඩු කුඩු වගේ හිටින්න පුළුවන්. මේ තමයි අපේ ෆ්‍රිජ් එකට ලැබුණු අලුත්ම පෙනුම. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි. ඒ වගේම ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, ඒ වගේම ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ වීඩියෝ ඔයාලා බලන්න ආසයි නම් සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක එකතු වෙලා ඉන්න.